හරි, චැනල් එක සුබ දවසක්. ඉතින් අද ඔයාලට මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා මම එයාඩ්‍රොප් දෙකක් ගැන. ඉතින් ඔයාලට පළවෙනි එයාඩ්‍රොප් එක නම් මම මෙන්න මේ කලින් මීට කලින් අපේ චැනල් එකේ දාපු එයාඩ්‍රොප් එකක් මෙන්න මේ එයාඩ්‍රොප් එක ඩොලර් මිලියන 4ක ෆන්ඩ් එකක් තියෙන මෙන්න මේ එයාඩ්‍රොප් එක තමයි. මං ඔයාලට ක්‍රිප්ටෝ රැන්ක් එකෙත් පෙන්වන්නම් මේ එයාඩ්‍රොප් එක ගැන තොරතුරු ඔයාලට පේනවා. මං ඉන්නේ ක්‍රිප්ටෝ රැන්ක් වෙබ්සයිට් එකේ. මෙයාලගේ ඩොලර් මිලියන 4ක ෆන්ඩ් එකක් තියෙනවා ඔයාලට පේනවා මේ වෙනකොට. ඊට පස්සේ මෙයාලට බැක් කරන කට්ටිය මෙන්න මෙතන ඉන්නවා, ප්‍රොටෝකෝල් ලැබ්ස් ලා ඉන්නවා මෙයාලත් එක්ක. ඒත් එක්කම අපි DWF Labs ඉන්නවා. ඉතින් අනිත් කට්ටිය නම් අපි ලොකුවට දන්නේ නෑ. ඉතින් මේ ටික තමයි අපි දන්න කියන අයට ඉන්නේ මෙතන. ඉතින් කොහොම වුණත් මේක හොඳ එයාඩ්‍රොප් එකක්. ඔයාලා මේක දීලා දැනටත් දවස් ගාණක් වෙනවා අපේ චැනල් එකේ දාලා. ඉතින් ඒක නිසා ඔයා මේක YouTube channel එකකින් බලන, YouTube channel එකේ මේ වීඩියෝ බලන කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් අපේ Telegram channel එකට join වෙලා ඉන්න. මොකද මම YouTube channel එකට වීඩියෝ එක දාන්න කලින් මම පෝස්ට් එකකින් අප්ඩේට් කරනවා මගේ Telegram channel එකේ. ඉතින් ඒක නිසා මගේ Telegram channel එක නැති කෙනෙක් නම් අනිවාර්යෙන් අපේ Telegram channel එකට join වෙලා ඉන්න. හරි, ඔයාලට මේ airdrop එක කරන්න ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මේ link එක උඩ ඔයාලා මුලින්ම ටච් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා යනවා මෙන්න මේ සයිට් එකට. ඊට පස්සේ ඔයාලට මේකට ඔයාලට MetaMask wallet එක ඕනේ. ඔයාලට මේකට කනෙක්ට් කරන්න තියෙන්නේ MetaMask wallet එක. මෙන්න මෙතන තියෙනවා කනෙක්ට් wallet කියලා. මෙන්න මේ එක ටච් කරලා මෙතනින් MetaMask wallet එක සිලෙක්ට් කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ MetaMask wallet එක මේකට කනෙක්ට් කරගන්න. ඔය විදිහට MetaMask wallet එක කනෙක්ට් කරාට පස්සේ මෙතනින් ආපස්සට කන්ෆර්ම් කරනවා. මම මෙතනින් කන්ෆර්ම් කරනවා. ඊට පස්සේ ඔන්න ඔය ටික තමයි කරන්න තියෙන්නේ මේකේ. ඊට පස්සේ මම මේක එකපාරක් රිෆ්‍රෙෂ් කරගන්නවා සයිට් එක. හරි, ඊට පස්සේ මගේ මෙන්න මෙතන මෙන්න මේ වගේ පොයින්ට් ප්‍රමාණයක් පෙන්නනවා. මොකද මම මේකේ රෙෆරල් දෙක තුනකුත් රෙෆරල් ටිකකුත් කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ මෙන්න මේ විදිහට මේකේ වොලට් එක කනෙක්ට් කරගෙන මෙන්න මෙතන තියෙනවා run node කියලා බටන් එකක්. මෙන්න මේ බටන් එක ටච් කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙන්න ඔයාලට මෙන්න මෙතන තියෙනවා ටාස්ක් වගයක් තියෙනවා. මේ ටාස්ක් ටික ඔයාලට කම්ප්ලීට් කරපුවම ඔයාලට මේකේ තියෙන්නේ මෙයාලගේ සෝෂල් මීඩියා වල සෝෂල් මීඩියා කනෙක්ට් කරන්න මේකට. ඒකට ඔයාලට පුළුවන් මෙන්න මෙතන මේ තියෙනවා ඉරි කෑලි ඔයාලට මෙන්න මෙතන තියෙනවා ඩෑෂ්බෝඩ් කියලා. මෙන්න මේ ඩෑෂ්බෝඩ් කියන එකට උඩ ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මෙතන තියෙනවා සෝෂල් ඇකවුන්ට් එක ඔයාලට මෙතන කනෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේ airdrop එකේ මෙන්න මේ සෝෂල් ඇකවුන්ට් එක කනෙක්ට් කරලා ඔයාලට ඔය ටික තමයි කරන්න තියෙන්නේ. ඔයාලට මේක මීට අමතරව ඔයාලට පුළුවන් මේකේ රෙෆරල් කරන්න. ඔයාලට මෙතන පේනවා එක රෙෆරල් කෙනෙක්ට මෙයාලගේ පොයින්ට් වලින් 10,000ක් ලැබෙනවා කියලා කියලා තියෙනවා. මම මේකේ මේ වෙනකොටත් රෙෆරල් 22ක් විතර 22කින් මේකේ මට වැලිඩ් රෙෆරල් ලා ඉන්නේ මෙතනින් පහළයි. මොකද මේකේ වැලිඩ් රෙෆරල් කෙනෙක් වෙන්න නම් අනිවාර්යෙන් මෙන්න මේ සෝෂල් ඇකවුන්ට් එක කනෙක්ට් කරලා තියන්න ඕනේ. ඉතින් විසි දෙන්නෙක්, විසි දෙකක් කට්ටිය මේක කරගෙන තියෙනවා. ඒ වුණාට ඒකෙන් වැලිඩ් වෙලා තියෙන්නේ, ඒ කියන්නේ හරි රෙෆරල් ලා ඉන්නේ 15 දෙනා, 15 දෙනා මෙන්න මේ ඇකවුන්ට් එක කනෙක්ට් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේකේ මෙන්න මෙතන මේ ලින්ක් එක කොපි කරගෙන මේක රෙෆරල් කරන්න පුළුවන් ඔයාලට. ඉතින් ලොකු දෙයක් කතා කරන්න නෑ මේක ගැන. ඉතින් මෙතන තවත් ටාස්ක් ටිකක් තියෙනවා, ඒවත් ඔයාලා බලලා කරන්න ඕනේ. ඉතින් මේ airdrop එක ගැන මේ ටික තමයි කතා කරන්න තියෙන්නේ. අපි බලමු අපි ඊළඟ කතා කරන airdrop එක මොකද්ද කියලා. මං ඔයාලට ඊළඟට කතා කරන්න තියෙන්නේ මෙන්න මේ මොනාඩ් ස්කෝර් කියන මෙන්න මේ අලුත්ම අලුත් airdrop එක. ඉතින් මේක මොනාඩ්ලගේ airdrop එකේ මොනාඩ්ලගේ පළවෙනි DePIN airdrop එක තමයි මේක. ඉතින් ඒක නිසා කට්ටිය මේක අනිවාර්යෙන් කරගන්න ඕනේ. මොකද මොනාඩ්ලගේ පළවෙනි airdrop එක නිසා ටිකක් ලොකුවට earn කරන්න බලා ගන්න ඕනේ මේක. මොකද මොනාඩ්ලගේ පළවෙනි එකනේ. ඉතින් ඒක නිසා මොනාඩ් කියන්නේ ලොකු ෆන්ඩ් එකක් තියෙන airdrop එකක්. දැන්ටත් අපේ channel එකේ කරන මොනාඩ් airdrop එක නොකරන අය ඉන්නවා නම් channel එකේ ඇති පෝස්ට් එක ඒක බලලා කරගන්න පුළුවන්. ඉතින් මේක ඒක නිසා කට්ටිය හැමෝම මේක බලලා අනිවාර්යෙන් කරගන්න ඕනේ. මොකද මොනාඩ්ලගේ මොකද ඩොලර් 200 ගානක ෆන්ඩ් එකක් තියෙන කට්ටියගේ පළවෙනි DePIN airdrop එක තමයි මේක. ඉතින් ඒක නිසා ඔයාලා කට්ටිය බලලා මේක කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මුලින්ම මෙන්න මෙතන තියෙනවා කනෙක්ට් වොලට් කියලා බටන් එකක්. මෙන්න මේ බටන් එක ටච් කරලා ඔයාලට මේ මෙතන MetaMask wallet එකට සෙට් කරලා මෙන්න මෙතනින් කන්ෆර්ම් කරන්න ඒක වොලට් එක කනෙක්ට් කරලා වොලට් එක කනෙක්ට් කරලා මම මේක කලින් වොලට් එක කනෙක්ට් කරලා මේක රෙජිස්ටර් වෙලා හිටපු නිසා තමයි මට මෙහෙම පෙන්නන්නේ. ඔයාලටත් මෙතනින් තියෙයි නෝඩ් එකක් ස්ටාර්ට් කරන්න. නම් ඒ ස්ටාර්ට් නෝඩ් කියන බටන් එක ටච් එකක් දෙන්න ක්ලික් කරන්න විතර තියෙනවා ඔයාලට. එතකොට ඔයාලගේ මෙන්න මෙතන ඔයාලගේ ඔටෝම මේ ටික අර්න් වෙනවා. එතකොට මේකේ තව කරන්න දේවල් මෙන්න මෙතන තියෙනවා ටාස්ක් කියලා. මෙන්න මේක උඩ ටච් කරලා ඔයාලට මෙන්න මෙතන තියෙනවා ටාස්ක් තුනක්. මේකේ පළවෙනි එක මෙන්න මෙයාලගේ සෝෂල් මෙයාලගේ X account එක ෆලෝ කරන්න. ඊට පස්සේ මෙයාලගේ පෝස්ට් එකක් රීපෝස්ට් කරන්න තියෙනවා, ලයික් කරන්න තියෙනවා. ඔය ටික තමයි මේකේ කරන්න තියෙන්නේ. ලොකු දේවල් නෑ මේ වගේ. ඉතින් මේවා වීඩියෝ දාලා කියන්නේ අලුත් අයට, අපේ චැනල් වලට අලුතෙන් ආපු ඊමේල් වලට අලුත් අයට මේවා නොතේරෙන නිසා අපේ පරණ අය නම් මේවා පෝස්ට් එකක් දාපු ගමන් කරගන්නවා. ඊට පස්සේ මේකේ අවසාන වශයෙන් ඔයාලට කරන්න පුළුවන් දෙයක් තමයි මෙන්න මෙතන රෙෆර් කරන්න පුළුවන්. මෙතන තියෙන ඔයාලගේ රෙෆරල් ලින්ක් එක ගන්න පුළුවන් මෙතනින්. ඔයාලට මෙතන රෙෆරල් දෙකක් ගහපුවම මෙහෙම රෑන්ක් 1 ඔය විදිහට මෙතන මෙයාලගේ රෑන්ක් තියෙනවා. මේ විදිහට ඔයාලා රෙෆරල් 50ක් ගහුවම මෙන්න මේ රෑන්ක් 4 එකට එනවා. ඉතින් මේ විදිහට කට්ටියට පුළුවන් කට්ටිය බලලා රෙෆරල් කරන්න. බැරි කට්ටියට ප්‍රශ්නයක් නෑ. ඉතින් ඔයාලට මේ එයාඩ්‍රොප් එකේ ඩොලර් මිලියන් 5ක ෆන්ඩ් එකක් තියෙනවා. ඉතින් ඒක නිසා මේකත් කවුරුත් මිස් කරගන්න එපා. මොකද මේක මොනාඩ් ලගේ පළවෙනි ඩීපින් එයාඩ්‍රොප් එක. ඉතින් ඒක නිසා කට්ටිය බලලා කරගමු. ඉතින් මේ එයාඩ්‍රොප් දෙක ගැන මේ ටික තමයි කතා කරලා තියෙන්නේ. පුංචි පුංචි වීඩියෝ එකක් තමයි ගේන්න හිතුවේ. මොකද මේවා සාමාන්‍යයෙන් කට්ටියට නොතේරෙන දේවල් නෙවෙයි. අර චැනල් එකට අලුත් කට්ටියට ඊමනි වලට අලුත් කට්ටියට තමයි මේ වීඩියෝ එක කරන්න හිතුවේ. එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයාලටම සුබම සුබ දවසක්.